හාමුදුරුවෝ ගැන හිතලා බණ අහනවද? කවදාවත් එහෙම අහන්න එපානේ. අඩුම තරමේ පුද්ගලිකව ඔබ මම කියන නිසා කියලාවත් මේ බණ අහන්න එපා. ඔබ වෙනුවෙන් අහන්න නේ. හේතුව තමයි නේ. දැන් අද කාලේ වෙන දේවල් බලන්නකෝ. මේ අද කාලේ අපිට අහන්න දකින්න ලැබෙන දේවල් එච්චර ලස්සන දේවල් නෙවෙයි. මම ඔබට යෝජනාවක් කරනවා. කිසිම ස්වාමින් වහන්සේ නමක් පුද්ගලිකව අල්ලගන්න එපා. මේ ස්වාමින් වහන්සේගෙන්ම තමයි බණ අහන්නේ. මේ ස්වාමින් වහන්සේ දේශනා කරන ධර්මය යහන්නේ. ඒ අනුවයි ජීවිතය හදාගන්නේ කියලා කවමදාවත් ස්වාමින් වහන්සේලා පුද්ගලිකව සරණ යන්න එපා. හරිද? එහෙම වුණොතින් පොඩි හරි එහා මෙහා වීමක් වුණා කියන්නේ. දැන් හිතන්න මේ කාලේ වෙන දේවල් එක්ක දැන් ඔන්න අද ඔය ඇත්ත බණ අහලා යනවා අනේ හොඳයි. මේ බණ ටික නම් වටිනවා. ජීවිතයට එකතු කරගන්න දෙයක් තියෙනවා. එහෙම කියලා හිතලා ඔබ නැකිටලා යනවා. හිතන්න අපි පෘථග්ජනයි නේ. වැරදිලා හරි මොනම හේතුවක් නිසා හරි මගේ අතින් වැරද්දක් වෙන්න බැරි කමක් නැහැ නේ. හරිද? වැරදිලා හරි මගේ අතින් වැරද්දක් වුණොතින් හෙට දවසේ ඔබ ඒක දැනගත්තොත් ඉස්සෙල්ලාම කියන කාරණා මොකද්ද? අර හාමුදුරුවන්ගෙන් බණ ඇහුවට වැඩිය හොඳයි නිකන් හිටියනම් නේ. ඒ හාමුදුරුව වගේම තමයි බණත්. ඒ බණ නම් පිළිපදලා වැඩක් නෑ. හිතනවද නැද්ද? හිතනවානේ. මගේ අතින් මොන වැරද්ද කවද කොහොම වුණත් මතක තියාගන්න මේ ධර්මයේ වරදිනවද? ධර්මයේ වරදින්නේ නැහැ නේ. ධර්මයේ සදාකාලිකවම සත්‍යයි නේ. ඒ නිසා ඔබ එකතු කරගන්න ඕනේ ධර්මය මිසක පුද්ගලිකව අපිව නෙවෙයි නේ. එහෙම වුණොතින් සමහර විට ඔබට මුළු ශාසනයම එපා වෙන්න බැරි කමක් නැහැ. කවදාවත් පුද්ගලිකව ස්වාමින් වහන්සේලා සරණ යන්නේ නැහැ. අපිට තියෙන්නේ සරණ තුනයි. මොකද්ද තුන් සරණ? බුද්ධං සරණං ගච්ඡාමි නේ. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි නේ. සංඝං සරණං ගච්ඡාමි කියද්දී මම අදාළ වෙන්නේ මහා සංඝ රත්නයට නම් මං ඊට අදාළ දේවල් ටික සිද්ධ කරද්දී මම මහා සංඝ රත්නයට අදාළ වෙනවා. හැබැයි සිවුරක් දාගත්තත් මම කරන්නේ මහා සංඝ රත්නයට අදාළ නොවන දෙයක් නම් මම මහා සංඝ රත්නයට අදාළ වෙන්නේ නෑ නේ. සිවුරු දාගත්ත පමණින් මහා සංඝ රත්නයට අදාළ වෙන්නේ නෑ. නිසා ආරාධනා කරනවා පුද්ගලිකව ස්වාමින් වහන්සේලා සරණ යන්න එපා. මේ ළඟදී එක මහත්තයෙක් හම්බුණා මට. මගේ පන්සල් තියෙන්නේ මාතර කිරින්ද පුහුල්වැල්ලේ. හක්මන කිරින්ද පුහුල්වැල්ලේ. දවසක් මම පන්සලට ගියාම ඒ ළඟ ධර්මදේශනාවකට මට ආරාධනා කරලා මම ධර්මදේශනාවට ගියා. පන්සලට ආව හොඳ වාහනයක්. ඒ වාහනේ නැගලා මම ධර්මදේශනාවට ගියා. ධර්මදේශනාවට ගියයින් පස්සේ ගෙදර ධර්මදේශනාව කරා. අවසානයේදී අර ආපු වාහනේම තමයි මාව පන්සලට ඇරලවන්නත් ගෙදර ඉස්සරහා සූදානම් කරලා තිබ්බේ. ඉතින් හොඳ වාහනයක් තිබ්බා. කොහොම හරි මං වාහනේ ඉස්සරහින් නැග්ගාම පිටිපස්සෙනුත් එක මහත්තයෙක් ඇවිල්ලා වාඩි වුණා. හරිද? වාඩි වෙලා යන ගමන් කිව්වා හාමුදුරුවනේ මේ වාහනේ මගේ. එයාට ඒ හොඳ වාහනයක්. එයා කිව්වා හාමුදුරුවනේ මේ වාහනේ මගේ. මට මේ වගේ තව වාහන 3-4ක්ම තියෙනවා. මං ඉන්නේ මෙහෙ නෙවෙයි අනුරාධපුරේ. හරිද? එයා කිව්වා එයාගේ ගම අනුරාධපුරේ. කියලා මට කිව්වා හාමුදුරුවනේ මම අනුරාධපුරයේ ඔය ප්‍රසිද්ධ විහාරස්ථාන කිහිපයකම නම් කියලා මට කිව්වා හාමුදුරුවනේ මම ඒ හැම පන්සලකම නායක හාමුදුරුවලා අඳුරනවා. ඒ හැම පන්සලකම නායක හාමුදුරුවලා මම සමීපව ආශ්‍රය කරනවා. හැබැයි හාමුදුරුවනේ අද තමයි මම අවුරුදු ගානකින් බණක් ඇහුවේ. හරිද? ඒකමයි මම මේ වාහනේ නැගලා ආවේ. හාමුදුරනේ අවුරුදු ගානකින් අද තමයි මම මේ ස්වාමින් වහන්සේ නමක් එක කතා කරන්නේ. මම බැලුවා මොකක්ද මේ වෙලා තියෙන්නේ නේ. මොකද ඒ අනුරාධපුරේ ලොකු විහාරස්ථානවල නායක හාමුදුරුවෝ ආශ්‍රය කරපු කෙනෙක්. අන්තිමේදී කියන හාමුදුරනේ මම මේ බණක් ඇහුවේ අවුරුදු ගානකින්. මම මේ ස්වාමින් වහන්සේ නමක් එක කතා කරන්නේ අවුරුදු ගානකින්. හරිද? මං ඇහුවා මොකද සිද්ධියේ කියලා. එයා කිව්වා හාමුදුරුවනේ මං ඉස්සර ගොඩාක් පන්සල් වලට උදව් කරා. දැන් නම් පන්සලකට උදව් කරන්නේ නැහැ. කාලෙකින් උදව්වක් කරේ නැහැ. දැන් මං ඉස්කෝල වලට උදව් කරනවා. පන්සල් වලට උදව් කරන එක මං නැවැත්තුවා. මං ඇහුවා මොකද්ද හේතුව කියලා. මෙයා කිව්වා දවසක් අනුරාධපුරේ නායක ස්වාමීන් වහන්සේලා දෙනමක් එක නමක් මගෙන් එයාපෝට් එකට යන්න වාහනේ ඉල්ලුවා. හරිද? එක හාමුදුරු කෙනෙක් ගුවන්තොටුපළට යන්න මගෙන් වාහනේ ඉල්ලුවා. මං ඒ හාමුදුරුවන්ට මගේ වාහනේ යවුවා. ඒ වෙලාවෙම අනිත් පන්සලේ හාමුදුරුවොත් කතා කරලා මගෙන් ඇහුවා වාහනේ ගන්න ඒත් එයාපෝට් එකට යන්න. මගේ තිබිච්ච අනිත් වාහනයක් මං ඒ හාමුදුරුවන්ටත් යවුවා. අහම්බෙන් වගේ
ගුවන් තොටුපළේදී එයාපෝට් එකේදී මේ වාහන දෙක මූණට මූණ හම්බෙලා. හරිද? මූණට මූණ හම්බ වෙච්ච වෙලාවේ එක වාහනයකින් එක පන්සලක හාමුදුරු කෙනෙක් එළියට බහැලා අනිත් වාහනෙන් අනිත් හාමුදුරු එළියට බහැලා. හාමුදුරුවෝ දෙන්නට දෙන්න මූණ බලාගත්තලු. හරිද? ඊට පස්සේ බඩු ටිකක් අරගෙන යන ගමන් එක හාමුදුරු කෙනෙක් අර මහත්තයට කෝල් එකක් ගත්තලු. අරගෙන කියලා ඇයි ඔයා අනිත් පන්සලේ හාමුදුරුවන්ට වාහනේ දුන්නේ? හරිද? අනිත් පන්සලේ හාමුදුරුවන්ට ඇයි වාහනේ දුන්නේ කියලා අර මහත්තයට දොස් කියලා. ඊට පස්සේ අනිත් පන්සලේ හාමුදුරුවොත් ඒ වෙලෙම කෝල් එකක් අරගෙන. හරිද? එයාත් අරගෙන අහලා ඇයි අර හාමුදුරුවන්ට වාහනේ දුන්නේ? නේ? ඇයි එයාට වාහනේ දුන්නේ? නේ කියලා අර මහත්තයට එයාටත් දොස් කියලා. හාමුදුරුවෝ දෙන්න දෙපැත්තින් ඉඳන් දොස් කියලා ඇයි දෙන්නට වාහනේ දුන්නේ කියලා. නේ? බලනකොට හාමුදුරුවෝ දෙන්නගේ පොඩි ප්‍රශ්නයක් තිබිලා. හරිද? ඉතින් හරි මෙන්න මේ ප්‍රශ්නෙත් එක්ක එයා මට කිව්වා හාමුදුරුවනේ මට ස්වාමින්වහන්සේලා එපා වුණා. මේ වගේ නායකහල්ලත් මෙහෙම කරනකොට මට එපා වුණා. එතනින් පස්සේ මම හාමුදුරුවෝ අතහැරලා දැම්ම. මම බණ අහන එක නවත්තලා දැම්ම. මම මේ ධර්මයේ එකතු කරගන්න එක නවත්තලා දැම්මා. අද අපේ ගෙදර පින්කමක් නිසා අම්මගේ පින්කම නිසා දුර තියා වුණත් බණ අහන්න නෙවෙයි ආවා. හැබැයි මං අද බණ ටිකක් ඇහුවා හාමුදුරුවනේ. අද තමයි මම මේ අවුරුදු ගානකින් ස්වාමින්වහන්සේ නමක් එක්ක කතා කරන්නේ. හරිද? ඇවිල්ලා පන්සලෙන් වාහනේ නැවැත්තුවාම මං වාහනෙන් එළියට බැස්සා. අර මිනිස්සයාත් එළියට බහැලා සෙරප්පු දෙක ගලවලා වැඳලා ඉවර වෙලා නැකිටලා කිව්වා අවුරුදු ගානකින් ස්වාමින්වහන්සේ නමකට වැන්ද කියලා. නේ? ඒ වෙලාවේ මං ඒ මහත්තයට කිව්වා කවමදාවත් පුද්ගලිකව ස්වාමින්වහන්සේලා සරණ යන්න එපා නේ. පුද්ගලිකව ස්වාමින්වහන්සේලා සරණ යෑමේ භයානකකම බලන්න අරයට සමස්ත ධර්මයක් තවඩින්ගෙන් මගහැරනවද නැද්ද? මගහැරෙනවා. කවමදාවත් ඔබ පුද්ගලිකව ස්වාමින්වහන්සේලා සරණ යන්න එපා නේ. හරිද? සරණ යෑම තුලින් පුද්ගලිකව ස්වාමින්වහන්සේලා පසුපස යෑම තුලින් ඒ ස්වාමින්වහන්සේ අතින් මොකක් හරි වැරද්දක් වුණොතින් සමස්ත ශාසනයම එපා වෙනවද නැද්ද? එපා වෙනවානේ. මතක තියාගන්න තුනුරුවනයි හරි වටින්නේ නේ. තුනුරුවනයි වටින්නේ. කවදාවත් ධර්මය මග අරගන්න එපා.